අපේ දිවයින සාපලත් දිවයිනක් බවට පත් කරන්න මහත් වෙහෙසක් දැරූ ඒ රුදුරු ත්‍රස්තයාගේ මළ සිරුර අද මේ වීරෝදාර සෙබළුන්ට මහා ජය ഘോഷා නගන්න පුළුවන් ස්ථානයක් බවට, අවස්ථාවක් බවට පත් වුණා. අපේ රටේ දහස් සංඛ්‍යාත පිරිසකගේ දුක කඳුළ වේදනාව මතින් තමන්ගේ සතුට භුක්ති විඳින්න උත්සාහ කළ මේ රුදුරු ත්‍රස්තයාගේ අවසානය මේ වීරෝදාර සෙබළුන් උතුරේදී සැමරුවේ මෙන්න මේ ආකාරයෙන්. බඩු ගෙනල්ලා. ඈ? නෑ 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 නෑ. ගන්න ගන්න.